ඉතින් හැලෝ ගයිස්, මේ තමා අපේ තුන්වෙනි ව්ලොග් එක. ඉතින් ගයිස්, අද අපි යන්නේ කොහෙද දන්නවද? කිරිඳිවැල තියෙන ලොකුම සහ ලස්සනම වෙසක් කූඩුව බලන්න. ඉතින් ඔයාලා දැක්කනේ. ඉතින් මේ ඉන්නේ මම. ඉතින් අපේ කට්ටිය එක්ක තමා අපි මේ වෙසක් කූඩුව බලන්න ගියේ. ඉතින් අපේ අක්කලා ටිකයි අපේ යාළුවෝ ටිකයි තමා මේක බලන්න ගියේ. ඉතින් ඔයාලට පේනවනේ මේක හරිම ලස්සනයි සහ ලොකුයි. ඉතින් ඔයාලට පේනවනේ ඉතින් එතන ගොඩාක් කට්ටිය ඉන්නවා. ඉතින් එතන චුට්ටක් කළුවර ඇත් එක්ක ඉඳලා පේන්නේ නෑ. ඉතින් දැන් අපි යන්න හදන්නේ උඩට ඒක බලලා. උඩටත් යන්න දෙනවා. ඉතින් දැන් අපි යන්න තමයි හදන්නේ. ඔයාලට පේනවා ලස්සනයි කලර්ස් ටික හරිම ලස්සන, හරිම ලස්සනට තිබ්බා. ඉතින් අපි දැන් උඩට යන්න හදන්නේ. එතනින් උඩට යන්න බලන්නත් පුළුවන්. ඉතින් මම මේ පඩිපෙළේ යන ගමන් තමා ඒ වීඩියෝ එක කළේ. ඉතින් මේ තමයි උඩ. උඩ ඉඳන් ලස්සනට හරියට ලස්සනට පේනවා. ලස්සන පාටක් පේනවා. මේ තමයි යට. ඉතින් හරිම ලස්සනයි. ඒක මේ අපි ගොඩාක් ඒක හින්දා අපි එන්ජොයි කරා ගොඩාක්. ඉතින් මේ දැන් රෑ පාන්දර 1:15ට විතර තමයි මං මේ ව්ලොග් එක කරේ. ඉතින් ගොඩාක් කට්ටිය ඉන්න නිසා දැන් අපි පල්ලෙහාට යන්න තමයි හදන්නේ. ඉතින් දැන් අපි යන්න තමයි හදන්නේ. ඒක බලලා අපි තවත් දවසකින් තව ව්ලොග් එකක් දානවා. එහෙනම් හැමෝටම බයි..